මම විනි ප්‍රොඩක්ෂන් එකට අලුත්ම දාපු වීඩියෝ, විනි ප්‍රොඩක්ෂන් එකේ අලුත්ම දාපු වීඩියෝ එකට රියැක්ෂන් එකක් කරන්න යන්නේ. ඒ කම්ප්ලේන් එක මට ලියලා කලින් දාපු රියැක්ෂන් වීඩියෝ එකටත් ගොඩක් වීව්ස් ඇවිල්ලා තිබ්බා මං අනිත් වීඩියෝස් වලට වඩා. ඒ ගොඩක් කියන්නේ ඉක්මනට වීව්ස් ගිහිල්ලා තිබ්බා අනිත් එකට වඩා. ඉතින් ඒ හින්දා මං හිතුවා ආයෙ රියැක්ෂන් එකක් කරන්න ඕන කියලා. Good morning sir. Good morning. ඒ වගේම හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා. මේ අවුරුද්දට තමයි දාන්නේ. මේ අවුරුද්දෙත් කලින් අවුරුදු වල වගේ අපේ වසමේ ගම්වල ප්‍රශ්න, ගැටුම්, කෝලාහල, නීති විරෝධී අර පිටිපස්සේ ඒක අල්ලගෙන සිදු වෙන්න පුළුවන්. එම නිසා වසමේ ගමකට පොලිස් නිලධාරි දෙදෙනෙකු බැගින් විශේෂ රාජකාරි යොදවන්න මම තීරණය කරලා තියෙනවා. හොඳයි එහෙනම් දිසානායක තිලකරත්නයි වලිගමට යන්න. විජේතුංග රණවීරයි ගුලිගමට යන්න. ඒකනායකයි බණ්ඩාරයි නලියනාගමට යන්න ඕන. සෝමවීරයි අමරවීරයි ජොලිගමට යන්න. රත්නායකයි දසනායකයි අලියා කෙලියා ගමට යන්න. එහෙනම් දැම්ම ගම්වලට පිටත් වෙලා තමන්ගේ රාජකාරිය හරියට කරන්න ඕන. හරි සර්. එහෙනම් ජිප් එකත් අරන් අපි දැම්ම පිටත් වෙන්න. නෑ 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 නෑ. මේ අවුරුද්දේ අපි ගම්වල සැරිසරන්නේ ඉතාම සූක්ෂමව. එහෙනම් ඉතින් සර් මේ අපි බයික් වලවත් යන්නන්නේ. නෑ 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 නෑ. ඒ වෙනුවෙන් මම ලෑස්ති කරලා තියෙනවා ෆුට් සයිකල් පහක්. ඒ ෆුට් සයිකල් පහ අරගෙන දැම්ම පිටත් වෙන්න. ලෝක බලශක්ති අර්බුදයක් තියෙන වෙලාවේ අපි අර පිරිමැස්මෙන් කටයුතු කරන්න ඕන. අනික බයිසිකල් පදින එක පොලිස් නිලධාරීන්ගේ ශරීර සෞඛ්‍යයටත් හොඳයි. නේද බණ්ඩාර? ඔව් සර්. හොඳයි. දැන් හැමෝම පිටත් වෙමු. සර්. ආ රත්නායකයි දසනායකයි. උන් දෙන්නගේ පොඩ්ඩක් තමයි මෙහාට එන්නකෝ. ආතල් තියෙන්නේ හරිද? රත්නායක දසනායක මේ ෆොටෝ එකේ ඉන්නේ කෙකටි ආරච්චිලාගේ නිස්සංග කෙකටි ආරච්චි කියන මිනිහා. අම්මා උයනකොට අර මිනිස්සු තෙල් එකට දාලා මිනිහට මිනිස්සු කියන්නේ හිටියා කියලා. දැන් කඳුළු මේ පැත්තේ කේස් ගොඩකට සම්බන්ධ වෙච්ච හොරෙක්. ඔය දෙන්නගේ ප්‍රධාන රාජ්‍යයට අමතර රාජකාරිය තමයි මේ මනුස්සයව අත්අඩංගුවට ගන්න එක. ඒ නිසා ඔය දෙන්න විමසිල්ලෙන් රාජකාරි කරලා මේ මිනිහා අත්අඩංගුවට අරගෙන මට පෙන්වන්න ඕන. පැහැදිලිද? All the best. අරුමඩ. යනවා ඔයි. මගේ මූණ දිහා බලන් ඉන්න මෙතන. බයිසිකල් රේස් එකක් වගේ. දසනායක. OIC මහත්තයා කිව්වට මේ ගමේ කිසි කලබලයක් නෑ. පොඩ්ඩක් වීඩියෝ එක නැවැත්තුවා. ඉතින් මේ තියෙන 5x5 cube එකක්. ඉතින් මේකෙන් හදන්න බැරි අකුරු කියලා ජාතියක් තියෙනවනේ. ඒ කියන්නේ 7x7 මියුම් සම්පූර්ණ ඉංග්‍රීසි හොඩියම හදන්න පුළුවන් වුණාට මේකෙන් හදන්න බෑ. ඉතින් ඒ වගේ හදන්න බැරි අකුරු, ඒ කියන්නේ Q M N Z වගේ ඒවා හදන්න බෑ. එතකොට ඒ වගේ හදන්න බැරි අකුරු ටිකක් කමෙන්ට් කරගෙන යන්න මම 5x5 එකෙන් කොහොම හරි හදලා පෙන්නනවා. එහෙනම් ඔය වීඩියෝ පටන් ගමු. ඔය මිනිස්සු ලස්සනට අවුරුදු කන්නේ. ඒකනේ. අපිත් ගමටම වෙලා ඉඳලා අවුරුදු කාලා හිපියවත් අල්ලගෙන යන්. බලනවා මේ ගමේ තියෙන නිഷ്කලංක බව. විඳිනවා. නිಷ್කලංක බව කිව්වා විතරයි වගේ. මේ කාටද? ගහන්නේ කාටද කියලා හොයන්න බෑ. ආ නෑ නිකන් පොළොවට ගහන්නේ කාටවත් නෙමෙයි ගහන්නේ. මොකද්ද ඔය ඒ වුනේ? අපි ගිහිල්ලා අල්ලගමු රත්නායක. ඕන්නේ නෑ. මට ඕකුන්ගේ මූණු මතකයි. අවුරුදු පහු වෙලා වෙලා පුදලගෙන යන්. අපි කොහොම හරි හිපිය අල්ලගමු. යා. මේ ඒක නෙමෙයි දතට මොකද වුනේ? අනේ මේ රත්නායක ඇත්තටම දතට මොකද වුනේ? අන්න රත්නායක අන්න තව දෙන්නෙක් එනවා. දරුවගේ බෙල්ල මිරි ගන්න එක. ඔය මගේ බෙල්ලනේ උන් දෙන්නගේ බෙල්ල අල්ලගන්න. මෙහෙ මෙහෙ අවුරුද්ද දවසේ වලි දාගන්න. මොකද දැන් තමුසෙලාගේ වලිය? බූරු පිස්සුද රාරාවි? ආ, අපි අරුගේ බූරු කන් ගහන්නේ නෑ. ඇහෙන්නේ නෑ අපි මේ කුකිස් හදන්න අච්චුවත් අරගෙන යන්නේ. මේ පිහි අර යන ඇට මේ පොල් ටික බිඳ ගන්න. බූරු ගහනවා රාරාමි වැව් පිටිය අර හොර ඌට එහා පැත්තේ මයිල ගහ ගාව කැලෑ මණ්ඩි. අයියෝ ඒක මේ මොකක් බූරු ගහනවා වැව් පිටියේ? එච්චරමත් සරු නෑ රාරාමි. ඔය කැවුම් ගෙඩියක් කොකිස් ගෙඩියක් කාලා ටීවී එකේ හෙළුවෙන් නටන අවුරුදු සොයයක් බලාගෙන ගෑණිගේ ලොකු ලයින් ටිකක් බලාගෙන ගෙදරට වෙලා ඉන්නව රාළහාමි. මූට ට්‍රැක් දෝයි. මේකනේ රාළහාමි. කලින් එක කනකයි ෆියුස් ගිහලා තිබ්බේ. මේ ළඟදී අකුණක් ගහලා වෙලා ඉතුරු කනෙත් ගිහිල්ලා. දැන් ෆුල් අන්දොස්. ඈ මුන් දෙන්නගෙන් අපිට වැඩක් නෑ. වැව් පිටියට ගිහිල්ලා අර ඉස්සර ඒ වගේ නෑ කන් ඇහෙන්නේ නැතුව තිබ්බේ. ඔයා මගේ බෙල්ල රත්නායක කාරණේ කරන්නේ යන් යන්. ළඟදී ඉස්සර ඉඳන්ම කන් ඇහෙන්නේ නැතුව තිබ්බේ. මල්ලි මේ ඒක නෙමෙයි. උඹ මොකද අර රාළහාමිලා දෙන්නට කියන්න ගියේ මට හොර ගෑණියෙක් ඉන්නවා කියලා. දැන් ඒ රාළහාමිලාත් දන්නවනේ බං හොර ගෑණියෙක් ඉන්නවා කියලා. තියෙනවා කොකිස් සත්තු රත් කරලා දැනගන්න. යා දසනායක. අර ඌගේ බෙල්ල තියෙන බයිසිකල් ඉලෙක්ට්‍රික් හරියට බඳ ගන්න බෑනේ. හරි හරි දැන් ඉක්මනට වැවට යන්. හරි කොටියෙන් පයින් නෑ. ඊ දසනායක. කොටියෙන් පයින් නෑ. ඊ වඳුරක් ඉන්නවා. මොකෙක් හරි ඉන්නවා. කොටියෙද්ද දන්නේ. සිත දුව හන්දා නිදුලඟ හන්දා ඊන ගනින හින්දා මගේ තනිකම හන්දා දෑත කොහින්දා නුඹද වේද මන්දා අරුණ කියන සෙනේ උඹද වේද මන්දා. මාන ටිකක් ලං කරලා එනවා..